වෙලාවේ හොඳ ලස්සන අත්පොළසන් නාදයකින් පිළිගමු. තවත් දින දෙකකින් සයිප්‍රස් දේශය බලා යන්නට සූදානම් වෙලා ඉන්න සංගීත් පවුලේ නාලිකාවත් එකතු වෙන හිතවතුන් හිතවතියන්වත් අමතක කළේ නෑ. ඒ නිසා කඩවීදිය පළමු දිනේ ප්‍රසංග වේදිකාව හොඳ ලස්සන අත්පොළසන් නාදයකින් භාර කරමු සංගීත් විජේසූරිය සනිදප සංගීත කණ්ඩායම සමගින්. බොහොම ස්තුතියි. සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. අපි හඳුන්වලා දුන්නේ මේ අපේ රටේ ඉන්න පොඩි අයයි බාල මහලු හැමෝම දන්න අපේ අසංග. මං ආදරෙන් ඉල්ලා සිටිනවා. හොඳ අප්පුඩියක් ගහමු අසංගට බලන්න. බොහොම ස්තුතියි. මේ ආදරණීය ගායන ශිල්පියා බොහොම අපූර්ව යාමයක පිනිමුතු සිහිලැල් සලන යාමයක සංගීත ලෝකයට පායලා අදත් ඉහළ ආකාශයේ බොහොම ඉහළින් පායපු සංගීත තාරකාවක්. එහෙමනම් වැව් බැඳි රාජ්‍යයේ විල් බැඳි දනව්වෙන් ප්‍රසංග වේදිකාවට මේ සංගීත කලා කෙතට බිහි වූ ඒ ආදරණීය ගායන ශිල්පියාට අපි ආරාධනා කරමු රන්මේලා කඩවීදිය පළමු ප්‍රසංග රාත්‍රියට හොඳ ලස්සන අත්පොළසන් නාදයකින් සනිදප සමගින් ප්‍රසංග වේදිකාවේ ජානක වික්‍රමසිංහ. ප්‍රසංග වේදිකාවේ සංගීත ලෝකේ ඉන්න බොහොම ජව සම්පන්න ගායිකාව කියලා කිව්වොත් නිවැරදි. ඒ හඬ බොහොම මధుරයි. මధుර වූ ඒ ජව සම්පන්න තාරුණ්‍යයට කඩවේදිය ප්‍රසංග වේදිකාව හෙළිපෙහෙළි කරමු. සනිදප සංගීතයට මෙන්න කඩවීදිය ප්‍රසංග වේදිකාවේ ලස්සන අත්පොළසන් නාදයෙන් එදා බේබි මෙදා ශානිකා වනිගසේකර ප්‍රසංග වේදිකාවේ මෙන්න කලාවට හැම කලාවකටම බොහොම දක්ෂකම් දක්වපු අපේ කාලේ බොහොම අපූර්ව කලා ශිල්පියෙක් යුග පුරුෂයෙක් මල් වියනෙන් බැඳී නැගණියට පෙම් කළ මේ ගායකයා ළඟදීම අතිනත ගද්දා කැසට් පටයෙන් ඔබ හමු වෙනවා. මෙන්න සනිදප සංගීතයට ගයන්නට කඩවීදිය ප්‍රසංග වේදිකාවේ සේනානායක වේරලියද්ද..